බොහොම සාදරයෙන් පිළිගන්නවා ටෙක් එකේ ගීක් විසින් ගෙනෙන තවත් වීඩියෝ එකකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. අපි කලින් වීඩියෝ එකේදී order කරපු orders දෙක අද ගෙදරට ඇවිල්ලා තියෙනවා. අපි මේව unbox කරලා බලමු. वीडियो को හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක like එකක් දාන්න channel එක subscribe කරන්න හැමෝටම සුබ දවසක්